කවුරුත් හිතුවේ යසෝදරා නිසා මේ භූමිය සැලී යන බවයි. ඇයගේ අසෝරාවේ හැම තැනම පැතිරිලා යන හේනොත් ඇය යසෝදරා වුණා. ඇයගේ රූපය අඹන ලද රන්රුවන් වගේ බැවිනොත් ඇය බිම්බා දේවී වුණා. බිම්බා දේවී යසෝදරා. ඒ යසෝදරා උත්තමාවිය, ඒ යසෝදරා කුමරිය මහා බෝධිසත්වයෝ මිහින් සඳක් වගේ වැඩෙද්දී යසෝදරාවත් සඳක්සේ වැඩෙනවා. පංච කල්යාණයන්ගෙන් යුක්තයි. ඒ යසෝදරා අවුරුදු 16 දී මහා බෝධිසත්වයෝ සිදුහත් කුමාරයාගේ විවාහ මංගල්‍ය උත්සවයේ දවසේ ඒ යසෝදරාවට තමයි මහා බෝධිසත්වයන්ගේ අතේ තිබුණ මල් මාලාව පැළඳුනේ. පින්වතුනි, යසෝදරා උත්තමාවිය කියන්නේ කවුද කියලා මං කිව්වේ තේරෙන්නේ පිරිනුවම් පාණ්ඩයක්දී. තවම මේ කතාවක්. තවම මේ ජීවිත කතාවක්. ඇගේ ගුණ කඳ ඔක්කොම ඉස්මතු වෙන්නේ පිරිනුවම් පාණ්ඩේ. ඊට පස්සේ ඒ සිදුහත් කුමාරයන් දුටු සැනින් සංසාරේ ආදරේ සෙනෙහසමත් වුණා. සිදුහත් කුමරටද යසෝදරාව දුටු සැනින් සසරක ආදරේ සෙනෙහසමත් වුණා. ඒ යසෝදරාවන් ඇත්තටම පින්වත්නි යසෝදරාවන් පිනිස නෙවෙයි මේ ශිල්ප දක්වන්න ඕනේ. මහා බෝධිසත්වයන්ගේ යසෝදරාවන්ට හිත ගිහිල්ලත් ඉවරයි. යසෝදරාවන්ට මහා බෝධිසත්වයන්ගේ හිත ගිහිල්ලත් ඉවරයි. කුමරෙක් අභිෂේක කරනකොට අන්තම්පුරයක් තවත් ස්ත්‍රීන් ඒ මාලිගාවට ගේනවා. රජවරු කැමති වුණේ සිදුවක් කුමාරයාට තව දියණිවරු දෙන්න ශිල්ප නැහැ කියලා. එතකොට තමයි අනේක විද ශිල්ප දැක්ුවේ. ඒ ශිල්ප වචනෙන් කියන්න බෑ. හේතුව අද කාලේ තියෙන යුද්ධ ශිල්ප ඒව කිව්වොත් මේ තුවක්කු දැකලානේ මිනිස්සුන්ට පුරුදු. ඊතලෙන් කරන ශිල්ප, දුන්නෙන් කරන ශිල්ප, කඩුවෙන් කරන ශිල්ප, ශරීරයෙන් කරන ශිල්ප අද මිනිස්සු දැකලවත් නැහැ. මහා බෝධිසත්වයන්ගේ ශරීර ශක්තිය තිබ්බ මහා නාරායන සංඝාත බලය කියලා ඇතුන් කෝටි 10000ක ශක්තියක්. මේ ලෝකේ ඉන්නේ මිනිස්සුත් කෝටි 700යි. මේ මිනිස්සු කොහොම එකතු වෙලා කඹයක් ඇද්දොත් මහා බෝධිසත්වයන්ට තියෙන ඇඟිල්ලෙන් මෙහෙම ඇදලා දාන එක විතරයි. එච්චර ශරීර ශක්තිය. ඉතින් මේ සරණ මංගල්‍ය සිද්ධ වුණා. ඒ සරණ මංගල්‍යයේදී මහත් වූ ආශ්චර්ය සිද්ධ වෙන්න ගත්තා. ඒ නිසා තමයි අදටත් මංගල්‍යයක් සිද්ධ